සම්මා සම්බුදු සරණයි පින්වන්ත හැම දිනාටම අදත් ජයමග අපේ ජයමග ධර්ම දේශනාව සමග ඒකාත්මික වෙලා ඉන්න පින්වන්ත අය බලාපොරොත්තු වෙන්නේ හැමදාමත් අපි සිද්ධ කරනවා වගේ අපේ ජීවිතයට ධර්මය එකතු කරගෙන ලෝකෝත්තර වශයෙන් විතරක් නෙවෙයි ලෞකික වශයෙන්ුත් අපිට ජීවිතය ජයගන්න හේතු වෙන කාරණාවල් මොනවද කියලා නිබන්ධව අපි සාකච්ඡා කරනවා කාරණා කාරණා වශයෙන් විශේෂයෙන්ම අපි දන්නවා බුදු ධර්මයට අනුව කටයුතු කරන අයට තමන්ගේ ලෞකික ජීවිතය ඉතාම ඉහළ තත්ත්වයකට පත් කරගන්න පුළුවන් කියලා දැන් තේරිලා තියෙන්න ඕනේ. අපි බොහෝ කරුණු කතා කරලා තියෙනවා. මොකද සිතක් නිවැරදි කරගන්න අවශ්‍ය කරන මඟ පෙන්වීමක් සිද්ධ වෙනකොට ලෞකික ජීවිතේ සාර්ථක වෙනවා. ඉතින් අපිට ලොකු වගකීමක් තියෙනවා පින්වත්නි. අපි මේ දේවල් කතා කරනවත් එක්ක මතක් කරන්න ඕන දෙයක් තියෙනවා ඇත්තටම මේ ලෝකයේ මිනිස්සු සාර්ථකත්වය සඳහා එක එක ක්‍රම පාවිච්චි කරනවා. ඒ ක්‍රම වල හුඟක් වෙලාවට දැන් මේ වෙනකොට බෞද්ධ ධර්මය තුල තියෙන ක්‍රම පාවිච්චි කරන ස්වභාවයක් තියෙනවා. ඊට අමතරව තව නොයෙකුත් ආකාරයේ ක්‍රමවේද උදාහරණයක් කිව්වොත් එහෙම ඔය ජපානෙන් අපිට හම්බෙන ස්ථානයක් පිරිසිදුව තියාගන්න ඕන කියලා තියෙන ක්‍රම තියෙනවා. ඒවට 5SR හේමේ කියලා තියෙන දේවල් තියෙනවා. ඉතින් ඒ වගේ ක්‍රම පාවිච්චි කරමින් එක එක දේවල් සාර්ථකව සිද්ධ කරනවා. නමුත් යම්කිසි කෙනෙක් ඉතාමත්ම විවෘත මනසකින් විමසලා බැලුවොත් එහෙම තේරෙනවා බුද්ධ ධර්මය තුල තියෙන ක්‍රමවේද ලෞකික ජීවිතයට කොයිතරම් ප්‍රබලව බලපානවද කියලා. හරි. දැන් මම නිකන් උදාහරණයක් කියන්නම්. ගොඩාක් ලොකු ප්‍රශ්නයක් ඇති කරගෙන තියෙන මුළු ලෝකෙම මිනිස්සු මේ මානසික පීඩන වැඩක් කරන්න ගියාම තියෙන පීඩනය. ඉගෙන ගන්න ළමයින්ට ඉගෙන ගැනීම හින්දා ඇති වෙලා තියෙන පීඩනය. නේද? ඒ සඳහා මේ කට්ටිය නොයෙකුත් උපක්‍රම පාවිච්චි කරනවා. ළමයින් එකතු කරගෙන කොහේ හරි යන්න කියනවා. තව නොයෙකුත් වෙලාවකට බෙහෙත් වර්ග දෙනවා. මේ පීඩනය අයින් කරන්න කියලා බෙහෙත් වර්ග දෙනවා. ඉතින් ඒවට අපි කියන්නේ ડિප්‍රෙෂන් එකක් ඇවිල්ලා කියනවා. ස්ට්‍රෙස් කියලා කියනවා. ඒ වගේ ඉතින් හරි අමාරුයි මේවා මානසික රෝග ගණයටලා හුඟක් වෙලාවට අපි සලකනවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අනුව අපේ හිතේ යම් දෙයක් කරන්න කැමැත්ත තියෙනවා නම් කවදාක්වත් ඒ කැමති දේ පීඩනයකින් කරනවද? දරුවෙකුට අමාරු වෙන්නේ අධ්‍යාපනය ආදී දේවල් වලදී. ඒක පිළිබඳ තියෙන කැමැත්ත මදිකම හින්දායි පීඩනයක් ඇති වෙන්නේ. කැමැත්තෙන් කරන දේවල් වලට කවදාක්වත් පීඩනයක් ඇති වෙනවද නැහැනේ. අපි ඒක දන්නවා. සමහරලාට පැය 3ක් පාඩම් කරන්න උනොත් දවසකට ඒක පීඩනයක්. හැබැයි පැය 3ක් රූපවාහිනි බලන්න උනොත් සමහර ඉන්න පැය 3ක් විතර දෛනිකව රූපවාහිනි බලන. ඒ ඇයිට පීඩනයක් නැහැනේ. එතකොට එහෙනම් කැමැත්තෙන් යමක් කරනවා නම් පීඩනයක් නැහැ. බලන්න බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මඟ පෙන්නනවා අර කරන වැඩේ කෙරෙහි කැමැත්ත හදාගන්න. හිත වෙනස් කරන වැඩ පිළිවෙලක් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල තියෙනවා. හරිද? අපි කරන්නේ කැමැති වැඩ වගේකුත් දෙනවා ළමයාට. දැන් අධ්‍යාපනය කරන ළමයාට එයාට කැමති කැමති දේවල් කීපයක් කරලා తాවකාලිකව එයාගේ අර තිබ්බ පීඩනය අයින් කරනවා. එයාව විනෝද ගමනක් එක්කයි යනවා. එයාව කැමති කට්ටිය ළඟට එක්කයි යනවා. නේද? සින්දු කියනවා, නටනවා, ඔය දඟලලා මොකක් හරි කරලා ඒ ඔක්කොම කරලා අපහු මෙතෙන්ට ගෙනත් දාමු. ආයේ මොකද? ප්‍රශ්නෙට උත්තරයක් නෙවෙයි. පැලැස්තරයක් ඇලෙව්වා විතරයි. නේද? දවස් කීපයකට හරියනවා. ඊට පස්සේ ආයේ මෙන්න මූණ එල්ලගෙන ඉන්නවා. එහෙම නෙවෙයි. යම්කිසි කෙනෙකුට පැහැදිලිවම ඇති වුණොත් විසඳුම මොකක්ද කියලා දැවුනොත් අධ්‍යාපනය සඳහා හෝ තමන් කරන කටයුත්ත සඳහා අකමැත්තෙන් කරන්න සිද්ධ වෙලා තියෙන බොහෝ දේවල් තියෙනවා. කෙනෙකුට සලකන එක වුණත් එහෙමයි. සමහර අයට අම්මට තාත්තට හෝ නැන්දම්මට මාමට හෝ සලකන්න වුණාම හරිද වෙන කොරන්න දෙයක් නැතුව පුදුම පීඩනයකින් සලකනවා. සමහර අයට අනුන්ගේ නපුරු වචන ආපුහම පුදුම පීඩනයකින් තමයි ඒ නපුරු වචන එයාලා ගන්නෙ. හරි. ඉතින් ඒවත් එක්ක කර කියා ගන්න දෙයක් නැතුව ඒව ඔක්කොම මානසික පීඩනයටයි හේතු වෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මොකද තියෙන්නේ? මේක සම්පූර්ණයෙන්ම
අනිපැත හරවන ක්‍රමවේදයක් තියෙනවා. හරිද? අනිපැත හරවන ක්‍රමවේදයක් තියෙනවා. එතකොට බලන්න මම මේ කියන්න උත්සාහ කරන්නේ අකමැත්තෙන් කරන දේ කැමැත්තෙන් කරන තත්ත්වයට පත් කරනවා වෙනස් කරේ කොහෙද? හිත. ඒ තැනත්තාගේ සිත වෙනස් කරපු ගමන් එයා ආරක කරන්නේ කොහොමද? මෙන්න සන්තෝෂේ. තමන්ගේ නැන්දම්මට හෝ මාමට හෝ සන්තෝෂයෙන්ම සලකන අය ඉන්නවද නැද්ද? හරීම නරක වැඩ කරපු පව. දන්නවද එහෙම කරපු කරන අය ඉන්නවා කියලා මේ ලෝකේ? ඒ කොහොමද? හිතන විදිහ, හිතන විදිහ. යම්කිසි කෙනෙක් හිතනවා මට මොනම දෙයක්වත් නොලැබුණාට ප්‍රශ්නයක් නැහැ. මගෙන් කාට හෝ යමෙකුට කළ හැකි කළ යුතු දෙයක් තියෙනවා නම් මං ඒ දේ කරනවාමයි. හරිද? යම්කිසි කෙනෙකුට කළ යුතු දෙයක් තියෙනවා නම් මං ඒ දේ කරනවාමයි. මං ඒක සන්තෝෂයෙන් කරනවා. මගේ වැඩේ කළා මං නිකන් ඉන්නවා. මට අනුන්ගෙන් කිසිම දෙයක් ඇත්තටම යම්කිසි කෙනෙක් හොඳට කාරණා විමසලා බලලා අනුන්ගෙන් කිසිමම කිසි දෙයක් බලාපොරොත්තු නොවේ කටයුතු කරන්න පුළුවන් නම් අනුන්ගෙන් කිසිම කිසි දෙයක් බලාපොරොත්තු නොවී යම් කිසි කෙනෙකුට කටයුතු කරන්නට හැකියාව තියෙනවා නම් හිතෙන්වත් මානසිකව කිසිම දෙයක් බලාපොරොත්තුවක් නැහැ. එයා සහනෙන්ද නැද්ද? ඒ තැනත්තා සහනෙන්ද නැද්ද? අපේ හුඟාවක් අයට වෙලා තියෙන්නේ මොකද්ද? අපේ හුඟාවක් අයට වෙලා තියෙන්නේ තමන් කරන දේ මතක තියාගෙන ඒකට මෙන්න මේ ප්‍රතිඋත්තර මෙන්න මේවා ලැබෙයි මෙන්න මේවා ලැබෙයි මෙන්න මේවා ලැබෙයි කියලා හැමලෙම බලාපොරොත්තු වෙනවා. අන්තිමට මොකද වෙන්නේ? නොලැබෙනකොට ලොකු පීඩාවල් ලොකු දේවල් ඇති වෙනවා. හරිද? එතකොට අන්න එහෙම අපි හැම වෙලාවකම බලන්න ඕනේ අපේ පැත්තෙන් හිතලා බලලා කොයි විදිහකින් හරි මේ ජීවිතය සාර්ථක කරගන්න ඕනේ. ඉතින් ඒකින්ද අපි කරන කියන දේවල් අපේ චින්තනය වෙනස් කරලා කැමැත්ත ඇති කරගෙන සිද්ධ කරොත් ප්‍රශ්න ඔක්කොම ඉවරයි නේද? එතකොට පීඩනයක් නැහැ. යමක් බලාපොරොත්තු නැතුව සිද්ධ කරොත් ප්‍රශ්නයක් නැහැ. එතකොට කම්මැලිකම අයින් කරන ක්‍රමවේද ඕන තරම් ධර්මයේ තුල තියෙනවා. කම්මැලිකම අයින් කරන්න ඕන දේවල් පුහුණු වීම, තමන්ගේ හිතේ කම්මැලිකම අයින් කරගන්න ලෞකික ලෝකෝත්තර වශයෙන් ජීවත් වෙනකොට අදිනට පසුතැවිලි අයින් කරගන්න ඕන තරම් ක්‍රම තියෙනවා. යම්කිසි අරමුණකට යනකොට එක දිගට ඒ තමන්ගේ ලෞකික හෝ ලෝකෝත්තර අරමුණට බාධා වෙන්නේ මොනවද කියලා හරි අපූර්වට ඒ බාධා වෙන දේවල් විස්තර කරලා දීලා තියෙනවා. ඒවායින් ඒ බාධාවල් හිතෙන් අයින් කරගන්න, හිතෙන් බාධා වෙන දේවල් ඇත්තටම කියන්නේ වැඩියෙන්ම අපේ ජීවිතය ගත්තොත් ජීවිතය ගෙනියද්දී වැඩියෙන්ම බාධා වෙලා තියෙන්නේ සාර්ථකත්වයට අනුන්ද තමන්ද? අපේම හිත වැඩියෙන්ම බාධා වෙලා තියෙන්නේ අපේම හිත. එතකොට ඒක වෙනස් කරගන්න එක පාටම අර කම්මැලිකම නිදාගෙන ඉඳලා තටු ගහලා දාලා නැගිටින සතු ඉන්නේ නේද? අන්න ඒ වගේ මේ හිත නිකන් ඔහේ වැටිලා තියෙන හිත. හරිද? ඔහේ නිකන් කිසිම එපා වෙලා වගේ ඇති වෙලා වගේ ඔහේ වැටිලා තියෙන හිත. හුඟක් අය තමන්ගේ ජීවිතයේ ගොඩනගාගත්ත ජීවිතය ගැන කලකිරිලා ඉන්නේ. වැටිලා ඉන්නේ. එපා වෙලා ඉන්නේ. නේද? ඒක තමයි මේ ලෝකේ හැටි. හැබැයි මේ හැම දේ තුළම උපේක්ෂාවෙන් හිත අරගෙන යන හිත වෙනස් කරන ක්‍රමවේදයක් ධර්මය තුළ තියෙනවා. ඉතින් මේවා අපි හරියට පාවිච්චි කරන්නේ නැති හින්දා අපේ දරුවන්ට විශේෂයෙන්ම ඒවා දායාදයක් විදිහට ලැබෙන්නේ නැහැ. ඒක හින්දා අපේ දරුවෝ ඉතාම ලොකු කරදරකාරී තත්ත්වයන් වලට පත් වෙනවා. හරිද? මොකක්ද පත් වෙන ලොකුම කරදරකාරී තත්ත්වය අපේ දරුවෝ? ඒ තමයි මේ ධර්මය ගැන විශ්වාසයක් නැති වෙනවා. හරිද? වෙනත් වෙනත් දේවල් කෙරෙහි හිත යොමු වෙනවා. දැන් දරුවෙක් ඇවිල්ලා අම්මෙකුට කිව්වොත් මේ දවස්වල මට මතක හිටින්නේ නැහනේ. තාත්තෙකුට ඇවිල්ලා කියනවා මේ පාඩම් කරනවා මතක හිටින්නේ නැහැ කියලා. එතකොට දෙන්න උත්තරයක් තියෙනවද? නේ, දෙන්න උත්තරයක් නැහැ. අන්න බලන්න, අන්න ඒ වෙලාවට එයාට සාර්ථක උපක්‍රමයක් කියලා දෙන්න පුළුවන්කම තියනවා නම් ඔය මතක ශක්තිය වලට ඔය මතක හිටින්නේ නැත්නම් මෙන්න මේකයි
ඒක හින්දා මෙන්න මේකයි කාරණාව කියලා කියලා දෙන්න පුළුවන් නම් බුද්ධ ධර්මයට අනුව හරිද එයාට පුළුවන් අපිට පුළුවන්කම තියෙනවා එයාව ධර්මයේ පැත්තට ශ්‍රද්ධාවක් ඇති කරවන්න කෙනෙකුට තියෙන ලොකු ප්‍රශ්න තියෙනවා ඒ ප්‍රශ්න වලට විසඳුම් මං එක කිව්වේ බටහිර ලෝකේ රටවල් වල එක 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 ක්‍රමවේද පාවිච්චි කරනවා ඒ ක්‍රමවේද අනුව එක එක්කෙනාගේ ප්‍රශ්න විසඳ ගන්න ඒවා ඇත්තටම සාර්ථක නැහැ හරි අසරණයි මානසික පැත්තෙන් ගන්න ක්‍රමවේද සාර්ථක නැහැ අතිමහත් වූ සාර්ථක ක්‍රමවේද තියෙනවා බුද්ධ ධර්මය තුල ඒවා අපේ ජීවිතේට අපි එකතු කරගත්තේ නැති හින්දා අපේ දරුවන්ට ඒවා කියලා දෙන්න අපිට පුළුවන්කම නැහැ ප්‍රායෝගිකව එකතු කර නොගැනීමයි ප්‍රශ්නේ ප්‍රායෝගිකව එකතු කරගන්න නැති එකයි ප්‍රශ්නේ පින්වත්නි ප්‍රායෝගිකව එකතු කරගන්නවා නම් තමන් පැහැදිලිවම හිතා පැහැදිලිවම ජීවිතයට ලොකු විසඳුමක් හම්බෙනවා ඒ හින්දා මේ පොඩි ප්‍රායෝගික දෙයක් ගැන කතා කරන්නයි අද මේ සූදානම් වෙන්නේ ඉතාම ප්‍රායෝගික දෙයක් ගැන මොකද ජයමගක් නිර්මාණය කරගන්න උත්සාහ කරන අයට ජීවිතේ ජයගන්න යම් කිසි ක්‍රමවේද තියෙන්න ඕන පින්නදි මම මේක කියන්න හේතු වෙන්නේත් ඒකමයි අපි ළඟ තියෙන මේ සියුම් සහ ගැඹුරු දේවල් අපි පාවිච්චි කරන්නේ නැති හැටි මම මේක කරලා බලන්න කියලා කියනවා මේ කියන කාරණාව කරලම බලන්න කියලා කියනවා මම මේ අයගෙන් අහනවා ඇත්තටම මේ පින්නන්ත පිරිසගෙන් ජීවිතේ අසරණකම් දැනෙනවද නැද්ද ජීවත් වෙද්දී අසරණකම් දැනෙනවා ඇයි දන්නේ අසරණ වෙන්නේ අපි එකින් එක අපේ දිහා බලලා හොයලා බලමු නේද කෙනෙකුට අසරණකම් දැනෙන්නේ ඇයි මං කැමති යම් යම් දේවල් තියෙනවා ඒවා ඒ විදිහට වෙන්නෙත් නෑ කරගන්නත් බෑ හරිද වෙන්නෙත් නෑ කරගන්නත් බැරි වෙනකොට අසරණකම් දැනෙනවා අසරණකමත් එක්ක තියෙන්නේ සතුටක්ද දුකක්ද දුකක් නේද ඇයි මේ මගේ හිතට එතකොට අසරණ වෙච්ච වෙලාවට කරන්න දෙයක් නැහැ උදාහරණයක් කිව්වොත් එහෙම මම බොහෝම කැමති කෙනෙක් ඉන්නවා එයා ගොඩාක් නපුරු වෙලා හරිද මම පුළුවන් තරම් උත්සාහ කරනවා මේ නපුරුකම් එයාගේ අයින් කරන්න එක එකවා කියලා සාමාන්‍ය ඉතා සාමාන්‍ය දේවල් කියලා උත්සාහ කරනවා හරියන්නේම නැහැ දැන් මගේ හිතට මොකද හිතට සහනයක් ඇති වෙන තැනක් හිතේ නැහැ නේද හිත හොයන්නෙම ඒ වෙලාවට හිත හොයන්නේ මොකද්ද අනේ අර හිටිය විදිහට ඉන්නවා නම් අනේ අර මෙයා කොහොම හරි අර හිටිය දාත්තර ගන්න ඕනේ මෙයාට කියලා නේද හොඳ වචන කතා කරවන්න ඕනේ ඉතින් ඉවරක් නැතුව බය ආදු වෙලා වගේ නේද අපි බොහොම බැගෑපත් වෙලා කටයුතු කරනවා මොකද දැන් මේ හිත ඉල්ලන්නේ මොකද්ද අර පරණ කතා කරපු විදිහට කතා කරන සද්දේ ඇහෙන්න ඕනේ මේ හිතට එහෙම වුණොත් තමයි මෙයාට සතුටක් තියෙන්නේ එතකම්ම මෙයා කොහමද නේද අරවම හොයනවා නේද හොයන්නෙම ඒකමයි හොයන්නේ ප්‍රිය වචනෙමයි හොයන්නේ දැන් හම්බෙන්නෙම නැත්තම් අසරණ වෙනවා හැම වෙලේම අසරණ වෙන්නේ හිතට දැන් රිංගන්න තැනක් නැහැ සතුට හොයාගන්න තැනක් නැහැ හැම වෙලේම අපේ හිතේ වැඩේ තමයි දුකක් වෙනකොට ඒ දුක පෙරලලා දාලා සතුටක් හොයන එක තමයි අපේ හිතේ වැඩේ හවුද නැද්ද දුකක් වෙනකොට ඒ දුක පෙරලලා දාලා ඒ වෙනුවට සතුටක් ඇති කරගන්න පුළුවන් තැන් වලට අපේ හිත රිංගනවා හැම වෙලේම එහෙමයි කාගෙන් හරි ලොකු පීඩනයක් එන ඇවිල්ලා ඉන්න කෙනෙකුට වෙන පැත්තකින් යම් කිසි ආකාරයක සතුටක් ආපු ගමන් මොකද කරන්නේ නේද අපි කල්පනා කරන්නේ සමහර ළමයින්ට අපි ලොකු පීඩන දෙනවා ගෙවල් වල ඉගෙන ගන්න එක ගැන හරි මොන හරි එකක් ගැන තේමාව ප්‍රියන්ට ඕන විදිහටම අනවශ්‍ය විදිහටම හිර කරලා හරි ලොකු පීඩනයක් ඇති කරනවා ඒ වගේ දරුවෝ මොකද වෙන්නේ කෙටි කාලයකදී කොහේ හරි තැනක ආදරයක් වෙන දෙයක් ගොඩනගාගෙන දෙමාපියන්ගෙන් ඈත් වෙලා හිතුවක් කාර වෙලා කටයුතු කරන්නේ ඇයි ඒ? එයාට සහන තියෙන තැනට හිතරින් යනවා. අපේ හිතේ හැටි දරුවන්ගේ වැරද්ද නෙමෙයි. අහලා බලන්න තමන්ගෙම හිතෙන් සහනයක් තියෙන සතුටක් තියෙන තැනකට රිංගා ගන්න හැම වෙලේම උත්සාහ කරනවද නැද්ද? නේද? එහෙම තැනක් නැති වෙනකොට අසරණයි. එහෙම රිංගා ගන්න තැන දැන් අපිත් එක්ක කවුරු හරි තරහ වුණා නම් යාළු වුණාට පස්සේ ආයෙ ප්‍රශ්නයක් නැහැ. දැන් ඉන්නවා ෂෝක් එකට අර නේද විලාප කීකේ ඉඳලා නැත්නම් අඳෝනා කීකේ ඉඳලා ආයෙසරයක් හරියට යාළු වෙච්ච ගමන් මොකද දැන් හරි. ඇයි දැන් හිත රිංගන තැනක් තියෙනවා නම් දැන් ප්‍රිය වචන ආයෙ හම්බෙනවා නේද හැම එකක්ම හම්බෙනවා. එතකොට හරි. ඒ වගේ අපේ පැත්තෙන් අපි තේරුම් ගන්න වෙනවා අපේ හිතට විසඳුමක් තියෙන්න ඕනේ මේ ලෝකේ ජීවත් වෙද්දී. සමහර වෙලාවට අපේ හිතට
සතුටු වෙන්න විසඳුමක් නැහැ. එක දරුවෙක්ගෙන් කරදර වෙනකොට තව දරුවෙක් සැනසීමට ඉන්නවා නම් ඒ අම්මා කියනවා ඒක, තාත්තා කියනවා ඒක. මට සැනසීමට ඉන්නේ මෙච්චරයි. නේද? කවුරු නැතත් මට සැනසෙන්න එක ළමයෙක් ඉන්නවා. මෙයාගේ හොඳ ගතිගුණ කී කිය යම් තැනක් තියෙනවා නම් හොඳයි. හුඟක් වෙලාවට වෙන්නේ එක තැනක්වත් නැහැ. ස්වාමියාගෙන්, භාර්යාවගෙන්, දරුවන්ගෙන්, දෙමව්පියන්ගෙන්, යාළුවන්ගෙන්, සමන්ගේ ශරීරයෙන්වත් අඩුම ගානේ සහනයක් නැති තත්වයකට කාලයකට පත් වෙනවා නේද? එහෙම වෙච්ච දවසට හරීම පීඩිතව ඉන්නවා සමහර අයට. ඒක දරන්න බැරි වෙලා මොකද කරන්නේ? ජීවිතේ පවා නැති කරගන්නේ හිතට සතුටු වෙන්න තැනකට රිංගා ගන්න තැන නැති හින්දා. ඕකම තමයි පීඩනය කියන්නේ. ඕක තමයි අපි පටන් ගත්ත වෙලාවෙම කතා කරපු ස්ට්‍රෙස් කියන්නේ තෝමයි නේද? ඩිප්‍රෙෂන් කියන්නේ තෝමයි. ඌව තමයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් මම මෙහෙම කිව්වොත් අලි ඉන්න, අලින්ගෙන් කරදර ඉන්න ප්‍රදේශයක් තියෙනවා. හරි. දැන් වේලක ඉන්නවා මිනිස්සුය වගේක් අලි පන්නන් එනවා. හරිද? ගස් වගේක් තියෙනවා. දැන් කරන්න තියෙන එකම දේ මොකද්ද? මර බය ඇති වෙලා ගහට නැග ගන්නයි ඕන. අන්න විසඳුමක් තියෙනවා නේද? මොකද්ද? ගහට නැග්ගොත් අලියට මුකුත් කරන්න බෑ. කවදාකවත් ගහකට නගින්න පුරුදු වෙච්ච නැති කෙනෙක් ඉන්නවා. හරිද? මෙයා දකින්න අලි පන්නන් එනවා කියලා. ගහ තියෙනවා. විසඳුමක් තියෙනවා. දැන් මොකද වෙන්නේ? මර බය හින්ද නගීද? මර බය තිබ්බත් ගහට නැග ගන්න බෑ. ඇයි ඒ? පුරුදු වෙලා නැහැ. පුරුදු වෙලා නැහැ. එහෙනම් ප්‍රශ්නේ ආවා කියලා වැඩක් නැහැ. උත්තරයකට, විසඳුමකට පුරුදු වෙන්නේ නැත්තම් නේද? යම් විසඳුමක් ඇති කරගන්න පුරුදු පුහුණුනේ නැත්තම් ප්‍රශ්නේ ආවා කියලා ඇති වැඩක් නැහැ. එහෙනම් අපි හිතට රිංගන තැනක්, ප්‍රශ්න එනකොට හිතට රිංග ගන්න තැනක් පුරුදු කරලා තිබ්බොත්, හරිද? හිතට රිංග ගන්න තැනක්, හිතට විසඳුමක් බාහිර ලෝකෙන් හැම පැත්තෙම ප්‍රශ්න ඇවිල්ලා. එහෙම එන වෙලාවල ඕන තරම් තියෙනවා නේද? අධික ලෝභයක් ආවා කියන්නේ මේ අනිත් අය කිසි දෙයක් කරලා නැහැ මට මොකක් හරි එකක් ගන්න තද ලෝභයක් ආව ප්‍රශ්නයක්ද නැද්ද? නේද? මේ අපි හිතමු මෙහෙම ලෝභයක් කියලා, එක කැත ලෝභයක් ආවොත් එහෙම තමන්ගේ ස්වාමියා හෝ භාර්යාව ඉදිද්දී වෙනත් පුරුෂයෙක් හෝ ස්ත්‍රියක් ගැන ලෝභයක් ඇති වෙලා. එහෙම ඇති වෙච්චාට මොකද වෙන්නේ? විතර්ක පහළ වෙලා ඒ ගැනම හිතලා අන්තිමට ලොකු පාපධර්මයන් අතර ක්‍රමානුකූල ජීවිතේට එවැනි දෙයක් කරයි කියලා හිතාගන්නවත් බැරි මිනිස්සු සමහර වෙලාවට ඒ වගේ ප්‍රශ්න ඇති කරනවද නැද්ද? ප්‍රශ්න ඇති වෙනවා. ඒ මොකද? ලොකු ලෝභයක් කළා. එයාට ගලවෙන්න බෑ ඒකෙන්. ඒක අනතුරක්. හරි? මොන හරි ඊළඟට දේශයක් ආවොත් ඒත් එහෙමයි නේද? කාත් එක්ක හරි තරහක් ආවොත් ඉතින් තරහ සිතුවිලි, හිංසාකාරී සිතුවිලි ඒ වගේව ආපුවාම අපි හරි අසරණයි. ගැලවෙන්න බෑ. මොකද වෙන්නේ ඇත්තටම? ඒක ගැනම නැවත නැවත හිතෙනවා. හිතෙන්න මොකද වෙන්නේ? ප්‍රශ්නේ එන්න වැඩි වෙනවා නේද? හිතන්න වෙන්නේ ප්‍රශ්නේ එන්න වැඩිවීමක් මිසක් අඩුවීමක් නෙවෙයි. ඔය දිවිනසා ගන්න අය ගැන කරලා තියෙන, වෛද්‍යවරු කරලා තියෙන පර්යේෂණ, විද්‍යාත්මකව කරලා තියෙන දේවල් වලනොත් කියන්නේ හිතෙන්ද පටන් ගත්තට පස්සේ මේ ඔක්කොම අතහැරලා දිවිනසා ගන්න ඕන කියලා ද්වේෂයෙන්. ඒක වෙන්නේ ද්වේෂයෙන් හින්දා මට මේ මොකක්වත් ඕනේ නැහැ කියලා. ලෝකය ගැන ඇති වෙන දේශමූලිකවයි ඒක වෙන්නේ. හිතන්න ගත්තාම එන්න මේ පැත්තටම හිත නැඹුරුලා යනවා. ඒකට අදාළ හෝමෝන ක්‍රියාකාරීත්වයක් තියෙනවා කියලා. හෝමෝන ක්‍රියාකාරීත්වය කියන එක හරිද? ඇයි දන්නවද? නාම රූපච්චය විඥානං, විඥානපච්චය නාම රූපං නේද? එතන මේ ශරීරයේ ක්‍රියාකාරීත්වයේ සිතුවිලි හින්දා ක්‍රියාකාරීත්වයේ වෙනස්කම් වෙනවා. ඕක මහා අමුතුන් කියන දෙයක් නේ. හිතේ දුකක් අහම ඇඬෙන්නේ. ඇඬෙනවා කියන්නේ මොනවද? ඇහෙන් වතුර වගේක් වැක්කෙන්න පටන් ගන්නවා. එහෙනම් හිත අනුව කය වෙනස් වෙනවද නැද්ද? ඕක අමුතුන් කියන දෙයක් නෙවෙයි. එහෙනම් අර වගේ සිතුවිලි ආපුහමත් ඒ සිතුවිලිම නැවත ඇති වෙන්න අදාළ වෙන නොයෙකුත් රසායනික ද්‍රව්‍ය ශරීරේ නිපදෙනවා. එතකොට ඒ සිතුවිල්ලම ආයෙ වැඩි වෙනවා. ඉතින් මේක හරි භයානකයි. හරිද? හරි භයානකයි. ඒකින්ද තමයි අපිට තරහෙන් හිතනද, තරහක් ආපුහම සමහර අය දවස් දෙක තුනක් යනකොට කෙනෙක්ව මරණ මට්ටමටම යනවා. හිතලා වෙන විසඳුමක් නැහැ හිතට. ඔය ප්‍රශ්නේ දිගටම තියෙනවද නැද්ද? නේද? පොඩියටත් තියෙනවා, ලොකුවටත් තියෙනවා. කොහොම තිබ්බත් ප්‍රශ්නේ තමයි.
මේ ප්‍රශ්නෙට හේතුව තමයි හිතට විසඳුමක් නෑ හිතට සහනයක් සැනසීමක් විසඳුමක් තියෙන පේන තෙක්මානක තැනක් නෑ එහෙම තිබ්බනම් එයා මොකද කරන්නේ එතෙන්ට ගිහිල්ලා අර දුක් නැති කරගෙන එතෙන්ට ගිහිල්ලා සනීපට ඉන්න ටිකක් වෙලා හරි ඉන්න එහෙනම් ටිකක් වෙලා හරි ඉන්න පුළුවන් තැනක් තියෙන්න ඕන ප්‍රශ්න අමතක කරලා ප්‍රශ්න සම්පූර්ණයෙන් අමතක කෙරිලා නිදහසේ හිතට ඔය ප්‍රශ්න ආපු වෙලාවල් වල ඒ ප්‍රශ්නෙන් අත මිදිලා නිදහසේ ඉන්න පුළුවන් තැනක් තිබ්බොත් හිතෙන් නැද්ද නිකන් ලොකු උත්තරයක් එක කියලා මොකද ප්‍රශ්නෙන් පීඩිත වුණාට පස්සේ හරීම අමාරුයි ඒක නිකන් අපි පිස්සු වෙනවා වගේ වෙනවනේ කරන කියන දේවල් තේරෙන්නේ නැහැ මොනවා වෙනවද දන්නේ නැහැ කෙනෙක්ව පෙන්වන්න බෑ හරි විවේකයක් කියන එකක් ඇත්තෙම නැහැ ලොකු ලෝභයක් ආපුවම විවේකයක්වත් නැහැ දේශයක් ආපුවම විවේකයක්වත් නැහැ ප්‍රශ්න ආපුවම විවේකයක්වත් නැහැ අකමැති දේවල් ලැබෙනකොට විවේකයක්වත් නැහැ කියන කෙනෙක් කැමති දේවල් නොලැබෙනකොට හිතට විවේකයක් නැහැ. එහෙනම් හිතට විවේකයක් තියෙන තැනක් හදන්න ඕන. මොකක්ද මේ තැන? ඒ ප්‍රශ්න මොහොතකට හරි අමතක කරලා විවේකීව ටිකක් ඉඳලා ආයෙ ප්‍රශ්නෙට බහිමු. නේද? ලොකු බෑග් එකක් උසන් යනවා නම් බර හරි එක දිගට උසන් යන්න උනොත් මොකද වෙන්නේ? කලන්ත දාලා වැටෙනවා. ඒක හින්දා මොකද කරන්නේ? බිම ටිකක් වෙලා තියලා මහන්සියරලා ආයෙ උසන් යනවා. ආයෙ තියලා උසන් යනවා. අපේ හිතට ප්‍රශ්නයක් ආවම එහෙම පොඩ්ඩක් වෙලාවකට තියලා පස්සේ ආයෙ හිතන්න එහෙම එහෙම පුළුවන්ද? බර ආවම ප්‍රශ්නයක් හින්දා බරක් ආවම මේ චුට්ටකට බරෙන් නිදහසල මන් ටිකක් වෙලා ඉඳලා ආයෙ හිතන්න පටන් ගන්නවා. එහෙම කරන්න පුළුවන්ද? දැන් ඒකින්ද මොකද වෙන්නේ? එන්ඩෙන්ඩ වෙහසයි. එන්ඩෙන්ඩ පීඩිතයි. නේද? කර කියා ගන්න දෙයක් නැතු වෙනවා. එහෙනම් කාරණා සහිතව උත්තරයක් හොයන්න ඕනේ. නිකන් නම් බෑ. හරි. නිකන් උත්තර කියලා හරියන්නේ නැහැ. මේක ඇත්තටම මෙහෙම වෙනවද කියලා හොයලා බලන්න ඕන. කාරණා සහිතව උත්තරයක් හොයන්න ඕනේ. බලමුද උත්තරේ හම්බෙන්න ඕන කාගේ පැත්තෙන්ද? මගේ ප්‍රශ්නේ තියෙන්නේ මගේ හිතේ. මගේ හිතට ගැළපෙන හිතෙන් ක්‍රියාත්මක කරන්න පුළුවන් උත්තරයක් හම්බෙන්න ඕනද නැද්ද? නැත්තම් කෙනෙක් කියයි අන්තරයක් බැඳගන්න. එතකොට ඕක හරියනවා. මුද්දක් දාගන්න එතකොට හරියනවා හරි බාරයක් වෙන්න එතකොට හරියනවා ඔය තමයි කියන්නේ එහෙම කරලා නැද්ද හරි ගියාද ඉතින් අහම්බෙකින් හරි ගියාම වෙන කොහෙවත් ලකුණු යන්නේ මට නම් කේන්තිත් යනවා සමහර වෙලාවට අපි ගොඩාක් කැප වෙලා කෙනෙකුට යමක් කරලා දුන්නාම මෙන් ඇවිල්ලා කියනවා මම මේ ඉදාරය බාරයක් වුණා ඒකෙන් පස්සේ ඔක්කොම හරි ගියා බලනකොට කරලා තියෙන යාගේ අම්මා හරි තාත්තා හරි නේද කැප වෙලා මේ යම් කිසි ගැටලුවක් විසඳලා දීලා කතා බහ කරලා ඔක්කොම කරලා අන්තිමට කියන්නේ මොකද්ද වෙන කොහෙටද නේද ඒ වගේ පිස්සු ගති තියෙන අය ඉන්නවා මේ සමහරට වෛද්‍යවරුන්ගේ අධිකතර කැපකිරීම හින්දා ලෙඩක් හොඳ වෙනවා කියන්නේ මොකද්ද බලන්නකො අහවල් තැනට බාර වෙච්ච ගමන් ඔක්කොම හරි ගියා කියනවා හරි මේ මදිවර දැන් අර ලෙඩුත් උස්සා යන්න ඕන රටේ එහා කෙරවලටම හරි ඉතින් මේ වගේ විකාර වැඩ බෞද්ධය තුළ තියෙන විදිහක් නැහැ කොහොමවත් කමන්නේ ඒක නෙමෙයි අපේ මාතෘකාව නේද අපිට සහනයකට තැනක් ඕන කියන එක ඒක කාරණා සහිත වෙන්න ඕන කියන එකයි දැන් අපි ඒකට තැනක් හොයන්න යන්නේ අපේ පැත්තෙනුයි හොයන්න යන්නේ හරි මම මෙහෙම කියන්නම් බණ අහගෙන ආවා මෙච්චර වෙලා හුස්ම දැනුණාද නැහැ හුස්මේ දැනීම තිබ්බා දැනුනේ නැද්ද නැත්නම් දැනීම තිබ්බේම නැද්ද හුඟක් අය දැනීම තිබ්බා දැනුනේ නැහැ කියනවා එහෙම නෙවෙයි දැනීම තිබ්බේම නැහැ ඒ මොකද අපේ හිත එතෙන්ට යොමු වෙන්නේ නැහැ යම් දැනීමක් දැනෙන්නේ හිත එකත එතෙන්ට යොමු වුණොත් විතරයි ඒක ඇත්තම ඇත්ත නේද ඒක ගැන කතාවක් නැහැ දැන් අපේ පින්වන්ත අය ඒ කාරණාව හොඳට දන්නවා ඇයි විඥානය එකවරක හටගන්න එක තැනක විතරයි දැනීමට හේතු වෙන්නේ බාහිර ආයතනයත් අභ්‍යන්තර ආයතනයත් විඥානයත් කියලා කියන වේදනාවට හේතු වෙන ස්පර්ශය නේද? ඒතර විඥානයේ තෙන්ට යදුන්නේ නැත්නම් දැනීම කියන එක හැදෙන්නේ නැහැ. මනෝ විඥානයේ ඉදලා තියෙනකොට චක්කු විඥානය නැහැ. එතකොට මනසින් එක අරමුණක එක දිගට ඉන්න පුළුවන් වුණොත් මේ කයේ දැනීම නැති කරගෙන ඉන්න පුළුවන්කම තියෙනවා. නේද? නේද? ඇයි ඉතින් දැනෙන්න දෙයක් නැහැනේ. හරි. දැන් ඕකේ අනිත් පැත්තයි මේ අපි ඇති කරගන්න හදන මේක අනිත් පැත්තයි මෙනෙහි කරන්න යන්නේ. මොකද අනිත් පැත්ත මට වෙන අරමුණු තිබ්බ හින්දා හුස්ම දැනුනේ නැහැ. මට වෙන අරමුණු තිබුණ හින්දා හුස්ම දැනුනේ නැහැ. හැම වෙලේම හුස්ම දැනෙනවා නම් මට වෙන අරමුණු තියෙන්න විදිහ
හරිද බලන්න මම කියව කතාව හුස්මේ දැනීම එක දිගට තියෙන වෙලාවේ මනෝවිඤ්ඤාණයක් පහළ වෙන්න පුළුවන්ද බැ නේද එහෙනම් මම යම් හේකින් පුරුදු කරලා තිබුණොත් හුස්මේ දැනීමත් එක්ක එක දිගට ඉන්න අවශ්‍ය වෙලාවකට ඔන්න බලන්න හොඳට මම පුරුදු කරගෙන ඉන්නවා හුස්ම දැනි දැනි ඉන්න අවශ්‍ය වෙලාවක හරිද මට ඕන වෙලාවක ඒක කරන්න පුළුවන් හරියට ගහකට නගින්න පුරුදු වුණා වගේ ඒක පුරුදු කරන්න ඕනේ හරි හිතිච්ච ගමන් ඒක කරන්න බෑ මං කියවනේ අලි පන්නන් එනකොට ගහට නගින්න පුරුදු වෙලා තියෙන කෙනාට තමයි නැත්නම් මරබිය ආවත් නගින්න බෑ පුරුදු වෙලා නැත්තම් නැත්නම් යා මැරෙන්නේ ගහකට නගින්න ගිහිල්ලා මැරෙන්නේ අන්තිමට ඒ වගේ යම් කිසි කෙනෙක් මට කියන්න පින්වත්නි මෙයා විනාඩි 10ක් විනාඩි 5ක් එක දිගට හුස්ම දැනි දැනි ඉන්න පුරුදු කරනවා පුරුදු කරලා තිනව කියන්නකෝ අන්න යාට ප්‍රශ්නයක් එනවා හරි ප්‍රශ්නයක් කියලා හරියට පීඩනයක් එනවා හිතට රින් ගන්න තැනක් නැහැ කියලා නේ කිව්වේ ඔතන පුරුදු කරලා තිබුණොත් මොකද වෙන්නේ හා ප්‍රශ්නේ මතක් වෙන්නේ නැති විදිහට ඉන්න තැනක් යාට හම්බ වෙනවද නැද්ද එහෙනම් හිත පවත්ත ගන්න පුළුවන් තැනක් හම්බ වෙනවා හරිද විවේකයක්ද නැද්ද ඒක ඔය තරහ ගියාම කියන්නේ 10 ඉඳන් එකට ගයින්ද කියලා ඕකේ ප්‍රාථමිකම තැනක් ඒ තරහ ගියාම කියනවා මතක තියාගෙන ඔයා 1 ඉඳන් 10ට කියලා නෙවෙයි කියන්නේ 10 ඉඳන් එකට කියන්නේ 10 ඉඳන් එකට ගයින්ද හිතලා ගයින්ද වෙනවා එතකොට මොකද වෙන්නේ හුඟක් වෙලාවට තරහ යන එක අඩු වෙනවා නේද ඒ ෂණයේ ගන්න තියෙන තීරණය ගන්න නැති වෙනවා ඒ වගේ මම ලොකු පීඩිත තත්වයකට පත් වෙලා ජීවිතේ ගෙවනකොට මට පොඩි වෙලාවක් මම මොකද කරන්නේ එක පැත්තවල ඉඳගෙන පොඩි වෙලාවක් හුස්මේ දැනීමත් එක්ක මට ඉන්න පුළුවන් විනාඩි 10ක් විතර. එතකොට අර ප්‍රශ්නේ ගැන විතර්ක පහළ වෙනවද? ඇයි? මෙතන දැන් තියෙන කාය විඥානය තුල අවධානය තියෙන්නේ. නේද? එහෙනම් අරක එන්නේ නැහැ. නිකන් විසුතුමක් තියෙන වගේ පේනවද නැද්ද? නේද? එහෙමනම් එහෙම තැනක්. එතකොට එහෙනම් දැන් කට්ටිය කියයි ප්‍රශ්නයක් ආපුවාම හාමුදුරනේ හුස්මට හිත යොමු කරන් ඉන්න බෑනේ. ඒ ප්‍රශ්නෙටමනේ හිත යන්නේ. අලි පන්නනකොට ගහට නගින්න බෑනේ. ඇයි ඒ? පුරුදු වෙලා නෑනේ. පුරුදු වෙලා තිබ්බනම් පුළුවන් නේ. එහෙනම් මොකද කරන්න වෙන්නේ? ආ පුරුදු කරන්න ඕනේ. හරිද? පුරුදු කරන්න ඕනේ. පුරුදු කරොත් ඕක කරන්න පුළුවන්. හරි? අන්න එතකොට අපිට නිදහසේ ටිකක් වෙලා ඉන්න තැනක් හදාගත්තා වෙනවා. බොහෝ කලබලකාරීව ඉන්න වෙලාවක සමහර අය දැකලා තියෙනවද නිවසේ හරි කොහේ හරි තැනක නිදහසේ ඉන්න තැනක් හදා ගන්නවා. එතෙන්ට ගිහිල්ලා දොරවල් වහ ගන්න මේ ඔය ඔක්කොම කාර්යාලවල සමහරලාට එහෙම තැන් තියෙනවා. සමහර අය විනාඩි 10ක් මං යනවා අතෙන්ට එන්න එපා කවුරක්වත් එන්න බෑ. ඒ වගේ තැන්වලට විශේෂයෙන් අරන්නේ සේනාසනවල එහෙම ස්වාමින් වහන්සේලා එහෙම තැන් හදාගෙන ඉන්නවා කාටවත් එන්න බෑ. හරි මොන දේ තිබ්බත් එන්න බෑ කියලා යන්නේ මොකද්ද මරණයක් වුණොත් දැනුම් දෙන්න. හරිද? ඒ වගේ අපිට සැරෙන් සැරේ වගේම නිබඳවත් විවේකයක් ලබා ගන්න ඕන වෙලා හොඳටම තරහ ගිය වෙලාවක අපේ හිත එකපාරටම අපි පුරුදු කරපු මෙතෙන්ට ගිහිල්ලා ආවොත් ඇත්තටම මට කියන්න අපේ පින්නත් නේ තරහ නිවුණට පස්සේ ගොඩක් පසුතැවෙනවද නැද්ද? එක එක ඒවා කියලා එක එක ඒවා කරලා තරහ ගිය වෙලාවේ නේද අන්තිමට මොකද වෙන්නේ අපිම කල්පනා කරනවා මං ඒක නොකර හිටියානම් හොඳයි මං ඒක නොකිය හිටියානම් හොඳයි කියලා හරි එහෙනම් එවැනි තරහ ගිය වෙලාවක මට මොහොතකට පැත්තකට අයිනකට ගිහිල්ලා පුටුවක් උඩ නිකන් නිදාගෙන වගේ හරි ඉඳගෙන හරිද අර මගේ වැඩේට මොකද කරන්නේ මං යනවා යනවා කතෙන් පැත්තට පොඩ්ඩක් ඉන්නවා මේ හොඳටම තරහ ගිල තියෙන වෙලාවක යාට යන්න පුළුවන් එතකොට මොනවා කරලා තිබ්බද ගස් නගින්න පුරුදු කරලා තිබ්බා හරිද මම මතක් වෙන්නේ මේ කියන්නේ ඒක පුරුදු කරලා තිබ්බොත් මේ වැඩේ කරන්න පුළුවන්කම තියෙනවා අන්න ඒක කරන කෙනා මොකද කරන්නේ ආපහු ගහෙන් බහින්නේ අලි ගියාට පස්සේ නේද අලි ඇවිල්ලා වටේ කැරගුණාට පස්සේ බැලුවා අල්ලන්න බෑ අලියා ගියා ගියාට පස්සේ ගහෙන් බහගත්තා ඒ වගේ ආපහු අර හුස්ම තුල රැඳිලා ඉඳලා ආපහු මේ තමන්ගේ තැනට එනකොට තරහ මොකද වෙලා තියෙන්නේ තරහ අඩු වෙලා ලෝභය වැඩි වෙලා විෂම ක්‍රියා කරන වෙලාවට කාමයේ වර්ධව හැසිරීම හොරකම් කිරීම වැනි විෂම ක්‍රියා බොරු කීම් කේලම් කීම් මේවත් ලෝභය වැඩිකමට කේලම් කියන්නේ මසුරුකම් වැඩි වුනහම දෙන්නෙක් බිඳවන්න කේලම් කියනවා නේද
මේ වගේ කර්ම පතයන් සිද්ධ වෙන්න හේතු වෙන දේවල් සිද්ධ වෙන්න එනකොට අපිට පුළුවන් නම් වෙන තැනකට හිත යොමු කරන්න අපිට විසඳුමක් තියෙනවා. එහෙනම් මොකද කරන්න ඕනේ? ඒක පුරුදු පුහුණු කරන්න ඕන. හරිද? බලන්න මේ වගේ ක්‍රමයක් අපේ දරුවෝ ළඟට ගියොත් පාඩම් කරලා බොහෝම වෙහෙසට ඉන්න වෙලාවක මේ ළමයා පැත්තකට ඉඳගෙන චුට්ටක් උපරිම නිදහසේ කුස්සියට ඇවිල්ලා අම්මත් එක්ක කතා කරලා රේඩියෝ එකේ දාගෙන සින්දුවක් අහලා රූපවාහිනිය දාගෙන මොනහරි බලලා කම්පියුටර් එක මොනහරි ගේම් එකක් ගහලා ඔය මොනවාවක්වත් කරලා ඔය මේ කියන තරම් ලොකු විවේකයක් සතුටක් එන්නේ නැහැ. ඒ වයින් පොඩි විවේකයක් එන්නේ. එහෙම නෙවෙයි මේ වැඩේ කරන කෙනාට මොහොතකට පුළුවන් නම් අර වගේ තැනකට හිත යොමු කරලා ආපහු මෙතෙන්ට එන්න එයාට ආයසරයක් වේගෙන් වැඩ කරන්න පුළුවන්කම තියෙනවා. මේ වගේ ක්‍රමයක් අපි ප්‍රායෝගිකව ළමයින්ට තරුණයින්ට වැඩ කරන අයට ලබා දුන්නොත් අපේ පින්වත්නි ඒ අය ඉස්සෙල්ලාම බුද්ධ ධර්මයේ එතනින් එහාට හොයන්න පටන් ගන්නවා. ඇයි මේ බලන්නකො මෙහෙම ප්‍රායෝගික ක්‍රමවේද මේකේ තියෙනවනේ. තව හොයන්න ඕන තව හොයන්න ඕන කියලා. අපි කරගන්න පාපය ගැන දන්නවද? අපි මොකද්ද අපේ තරුණ ළමයින්ට කරලා තියෙන්නේ? යන් යන් දවස් 7ක් නේද? දවස් 7ක් එක දිගට බාර ඔප්පු කරන්න යන්. හරි. ඊළඟට මේ 6:00ට ගෙදරින් යන්න තිබ්බට 4:00ට එළියට බහින්න ඕනේ. විභාගයට යන්න. හරි ගිය සැරේ එහෙම වෙලා තිබ්බා. ළමයා වැඩි එළියට දානවා 4:00ට. මොකද? නැකත. හරි. ඊළඟට මතුරලා දෙනවා එක එකව. පෑම් මතුරනවා එක එකව මහා විකාර කරනවා. මේ ළමයා බලනවා මේ මොන පිස්සු වැඩක්ද? මේකද ධර්මය කියන්නේ කියලා හිතනවා. තමන්ගේ දෙමාපියෝ බෞද්ධ දෙමාපියෝ කියලා හඳුනාගත්ත දරුවෝ බෞද්ධකම කියන්නේ මේකද කියලා හිතනවා. ඒකත් එක මොකද වෙන්නේ? කිසිම විද්‍යාත්මක පදනමක් නැහැ කියලා තරුණ ළමයින්ට තේරෙනවා. තේරුණාත් එක මොකද වෙන්නේ? දුවනවා හතර තිබ්බා ගියායි මේ ඉන්නේ නැහැ ධර්මය තුලවත් ඉන්නේ නැහැ. පන්සිල් ගන්න යයි කියලා දන්නේ නැහැ. හරිද? නිවසේදී එක සැරයක් පන්සිල් ගන්නවා කියන්නේ ප්‍රත්‍යවේක්ෂාව. ඒව මොකක්වත් කියලා දෙන්නේ නැහැ අපි. නේද? මේ මොකද්ද පන්සිල් ගන්න කියලා ඔක්කොමලා කියන්නේ මොකටද? වැඩට යන්න ඉස්සලා පන්සිල් අරන් යන්න. පහන තියලා යන්න. මොකටද? කරදරයක් වෙයි. ඒක නවත්තන්න. හරි. ඒ වගේ පටු තැන් වලට වැටිලා. බෝධි පූජාවත් එහෙමයි. බෝධි පූජාව දේව පූජාවක් කරගෙන. ඒක අන්ධ භක්තියෙන් කරන එකක් කරගෙන. නේද? බෝධි පූජාවෙන් ගන්න පුළුවන් ලොකු ප්‍රයෝජන තියෙනවා. ඒකට මේ දවස් 21ක් අර පාඩම් කරන ළමයා උත්සාහය යන්න ඕනේ ඒක කරන්න. දවස් 21ක් ගිහිලා කරන්න ඕනෙත් නැහැ. කරනවා නම් ඒ වගේ මානසික ව්‍යාධියක් ඇති වෙච්ච කෙනෙකුට ඒ වගේ එකක් බොහොම හොඳයි. හැබැයි ඒකත් හරියට කරන්න ඕනේ. ඒක නියම ආකාරයේ ශ්‍රද්ධාව උපදින බුද්ධ පූජාවක් බවට පත් වෙන්න ඕනේ. හරි කොහොම හරි කමන්න. දැන් මේක පුහුණු කරන හැටි ගැන අපි බලමු. ඉතින් බුදුහාමුදුර දේශනා කරලා තියෙන ධර්මයේ පළවෙනි පියවර විතරක් ආනාපාන සතිය පළවෙනි පියවර විතරකින් මේ தත්ත්වයට පත් වෙන්න පුළුවන්කම තියෙනවා. ප්‍රාථමිකම පැහැදිලිම පුහුණුවක් විතරයි මේ. මොකද්ද ආනාපාන සතියේදී? දැන් කට්ටිය මේකට නිකන් කිසි වැඩක් නැති එකක් විදිහට අර්ථ දක්වනවානේ මේ කාලේදී. නේද? හුස්ම භාවනාව කියලා නින්දා කරනවා. හරිද? බලන්න මේවන් තියෙන ප්‍රයෝජනය කොච්චරක්ද කියලා. පළවෙනි පියවරේදීම බුදුහාමුදුරු දේශනා කරලා තියෙන විදිහට මේක ආරම්භ කරොත් රුක්ක මූලගතව අරඤ්ඤගතව ශුඤ්ඤාගාරගතව නිසීදිති පල්ලංකං ආබුලිත්වා උජුංකායන් පනිදාය පරිමුඛං සතින් උපට්ඨ පෙත්වා සෝ සතෝ වස සති සතෝ පස සති උච්චර. සිහියෙන් හුස්ම ගන්නවා, සිහියෙන් හුස්ම හෙලනවා. එතනදි තියෙන කොන්දේසියක් තියෙනවා, නිදහස් තැනකට යන්න ඕනි කියන එකක් තියෙනවා. ඒ වගේම උඩුකය ඍජුව තියෙන්න ඕනේ කියලා එකක් තියෙනවා. නිදහස් තැනකට යන්න ඕනි කියලා එකක් තියෙනවා. උඩුකය ඍජුව තියෙන්න ඕනේ කියලා. එතකොට නිදහස් තැනකට කියලා උඩුකය ඍජුව තියාගෙන දැන් සිහියෙන් ගන්න, සිහියෙන් හෙලන්න කියලා කියන්නේ. එච්චරයි. සිහියෙන් හුස්ම ගන්නවා, සිහියෙන් හුස්ම හෙලනවා කියන එකයි මේ කියන්නේ. ඒ විදිහට කරන්න කියලා එච්චරයි පළවෙනි පියවර. සිහියෙන් හුස්ම ගන්නවා කියන්නේ මොකක්ද? මට හුස්මක් ගන්නකොට හුස්මක් ගන්නවා කියලා දැනෙන්න ඕනේ. කියන්නේ ඒ ගැන අවධානය තියෙන්න ඕනේ. හුස්මක් හෙලනකොට හුස්මක් හෙලනවා කියලා දැනගෙනම හෙලන්න ඕනේ. හරිද? අපි හිතමු අපේ අපිට අසනීපයක් ඇවිල්ලා බඩ දනවා කියලා තමන්ගේ. දැන් බඩ දනවා දැනෙනවා මට. හරිද? එතකොට කවුරු හරි ඇහුවොත් මොකද අපහසුවෙන් ඉන්නේ කියලා මම මොකද කියන්නේ? මගේ බඩ දනවනේ කියලා වචනෙන් කියනවා නේද? දැන් බඩ දදා ඉන්නකොට මම බඩ දනවා කියලා දන්නේ කොහොමද? මට ඒක දැනෙනවා. මට දැනෙනකොට මම තනියම හිතෙන්
මගේ බඩ දනවා මගේ බඩ දනවා මගේ බඩ දනවා කියලා හිතෙන් වචනෙන් කියනවාද නැත්නම් මට දැනෙනවද ඒ දැනනකොට මං හිතෙන් වචනෙන් කියනවාද බඩ දනවා මගේ බඩ දනවා කියලා වචනෙන් කියනවාද නෑ කවුරුරි ඇහුවොත් විතරයි කියන්නේ නේද වචනේ ඕන වෙන්නේ මොකටද දැනෙන දේ කියන්න උනොත් ඒ වගේ ආස්වාසය කරනවා කියලා දන්නවා කියලා කියන්නේ ඒක දැනෙනවනම් දැනෙනවනම් දන්නවද නැද්ද දන්න දේ හිතෙන් කියවන්න ඕනද ආස්වාස කරනවා මං ඔන්න හුස්මක් ගන්නවා ඔන්න හෙලනවා ඔන්න ගන්නවා ආස්වාස ප්‍රාස්වාස කියලා හිතෙන් කියන්න ඕනේ නැහැ හිතෙන් කියනවා නෙවෙයි දැනි දැනි ගන්නවා දැනි දැනි හෙලනවා හරිද හුස්මක් ගන්නවා කියලා සිහියෙන් ගන්න මුළු හුස්මම දැනෙන්න ඕනද එක තැනක් දැවුනොත් ඇද්ද එක තැනක් යන්තම් තැනක් දැක්කනම් හොඳටම ඇති හවුද නැද්ද හව් එහෙනම් අපි මූලිකව ගස් නගින්න පුරුදු වෙන්න මේ හදන්නේ නේද මූලිකව පුහුණු වෙන කෙනා ඉස්සෙල්ලාම නා අපේ වැඩියෙන්ම දැනෙන තැනක් ගැන අවධානය යොමු කරනවා හුස්මේ වැඩියෙන්ම දැනෙන තැනක් තමයි පල්ලෙහාට යනකොට ලොකු වෙලා යන්නේ එක තැනකින් පුංචියට එන තැනක් තියෙනවා සහ වංගුවක් තියෙන තැනක් තියෙනවා කොහෙද නාසිකාව අග උඩට ඇද්දොත් පල්ලෙහාට හැරෙන්න නම් වැදිලානේ හැරෙන්න ඕන මෙහෙන් උඩට අදින එක පල්ලෙහාට හැරලා එළියට යන්න නම් වැදිලානේ හැරෙන්න ඕන එහෙනම් ගන්නකොට හෙලනකොට මේ නාසිකාව අග උඩුතොලේ හරි මේ හරියේ මේ මේ වංගුව තියෙන වංගුව දක්වා කොටසේ කොහේ හරි ගන්නකොට වදිනවා හෙලනකොට වදිනවා හරිද එතකොට ඒක නිකන් තිතක් නෙවෙයි ප්‍රදේශයක් මේ බලන්න නිකන් හුස්මක් කරන් බලන්න මේ ඔය දැනෙනවා වදිනවා දැනෙනවා නේද යම් ප්‍රදේශයක් දැනෙනවා ඒක කොයි හරියද කියලා ඔක්කොම ඕනේ නැහැ හෙලනකොට රස්නෙට දැනෙනවා අන්න ඒ දැනෙන තැන් දෙක එකම තැනක් වෙන්නත් පුළුවන් හරිද ගන්නකොට සීතලට හෙලනකොට රස්නෙට කොහොම හරි කමන්නේ අන්න ඒ තැන් දෙක එක දිගට දැනි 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 යම් කිසි කෙනෙක් හිටියොත් හිත වෙන ඒක එක දිගට ඉන්න පුළුවන් වුණොත් හිතට වෙන අරමුණ වෙයිද ප්‍රශ්නේ තියෙන්නේ මේකේ ඉන්න හදනකොට හිතට වෙන අරමුණ වෙනකොට මේක දැනෙන්නේ නැහැ මේකේ ඉන්නකොට හිතට අරමුණු එන්නේ නැහැ හිටියොත් අරමුණ එනකොට මේක දැනෙන්නේ නැහැ මේකේ ඉන්නකොට අරමුණ එන්නේ නැහැ නේද ඒක පැහැදිලිම පැහැදිලි නේද එහෙනම් යම් කිසි කෙනෙක් මොකද කරන්නේ මේකෙම ඉන්න පුරුදු කරනවාද පුරුදු කරන්නේ කොහොමද පාපැදියක් පදින්න පුරුදු කරන්නේ කොහොමද පාපැදියක් පදින්න පුරුදු කරන්නේ කොහොමද වැටි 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 අමාරුවෙන් අමාරුවෙන් පාටම් ගත්ත ගමන් ඉස්ලාම අනිත් අය පාපැදි පදිනවා දැකලා මමත් මේකෙන් ප්‍රයෝජනයක් ගන්න ඕන කියලා පකවදාක්වත් පැදපුණ නැති කෙනෙක් හරිද පාපැදියක් අරගෙන එක පාටම් පදීද නැත් තල්ලු කරන්න ගියත් වැටෙනවා තල්ලු කරන වෙලාවේ යාට හිතෙනවා මේකනම් කවදාකවත් පදින්න පුළුවන් එකක් නෙවෙයි කියලා. නමුත් ටික ටික අර පැඩල් එකේ කකුල තියලා චුට්ටක් දුර යනවා, තව ටිකක් දුර යනවා, අඩියක් යනවා, දෙකක් යනවා, අන්තිමට මෙයාට යන්න පුරුදු වෙනවා. ඒ වගේ කොච්චර බැරිකම් ආවත් හරිද? දෛනිකව පුරුදු කරන්න ඕනේ. දවස ගානේ පුරුදු කරන්න ඕනේ. දැන් බලන්න පාපැදියක් පදින්න පුරුදු වෙන්න යන කෙනෙක් මාසයක් එක දවසක් පුරුදු කරලා සති දෙකක් විතර නිකන් හිටියොත් ආය වර්ධනයක් වෙන්නේ හැබැයි හොඳටම පදින්න පුරුදු වුණාට පස්සේ අවුරුදු ගාණක් පැද්දේ නැතත් ඊට පස්සේ පුළුවන්. දැන් තේරෙනවද මම මේ කියන දේවල් මොනවද කියලා? ඒ වගේ අපි මේ හුස්ම තුල අඩුම ගානේ විනාඩි 5ක් එක දිගට දැනි දැනි ඉඳ පුරුදු කරන්න. පුරුදු කරලා බලන්න. හරිද? අඩුම ගානේ 10ක් පුරුදු කරන්න. 10ක් පුරුදු කරගත්තොත් ලොකු ජයග්‍රහණයක් ඒක. යම් කිසි කෙනෙක් විනාඩි 10ක් ඉඳ පුරුදු කරා නම් ඒක ලොකු ජයග්‍රහණයක්. හරි? ඉතින් එහෙම ඉන්න පුරුදු කරන්න බැරි බැරි ගාතේ හරි පුරුදු කරන්න ඕනේ. තේරුම් අරගෙන පුරුදු කරන්න මේක. එහෙම කරාට පස්සේ හරි වැඩේ වෙන්නේ. ඔන්න මම අවසාන ප්‍රතිඵලයක් කියලා ඉන්නවා. දැන් හිතට විවේකයක් දෙනවනේ ওই විදිහට. ඒ විවේකයෙන් හින්දා මොකද වෙන්නේ? ලොකු සතුටක් උපදිනවා. කාමච්ඡන්ද ආදීන් පොඩ්ඩකට අයින් වෙනකොට හිතට පුදුමාකාර සතුටක් උපදිනවා. හරිද? ඔය අරමුණේම හිත රැඳෙනකොට කායික අනිත් ත්‍රිදීම් ආදියද මොකද වෙන්නේ? නැති වෙලා නේ. ඒකෙන්ද ලොකු සැපක් එනවා. ඔය පටන් ගන්න චූටි වෙලාවෙදිත් ලොකු සැපයක් සහ ලොකු සතුටක් හැදෙනවා. ඒ සතුට පින්වත්නි කරලා බලන්න හරිද? ඔය ලෞකික ජීවිතයේ අනිත් දේවල් වලින් ලැබෙන සතුටට වැඩිය ගොඩක් වැඩි. හරිද?
ගොඩක් වැඩි. අන්න එහෙනම් හිත හැම වෙලෙම රිංගන්න හැදුවේ කොහේ මොනවා තියෙන තැනටද? සතුට තියෙන තැනට. එහෙනම් ප්‍රශ්නයක් ආපු ගමන් මොකද වෙන්නේ මෙයා? ඔන්න ඔය මොන යම් හෝ ආකාරයකින් සමාධියක් ඇති කරගෙන තියෙනවද? ප්‍රශ්නයක් එන වෙලාවට ඒ සමාධිය වැඩෙන්න පටන් ගන්නවා පින්වත්නි. නේ පුරුදු වෙනකොට. හරිද? එතකොට මොකද වෙන්නේ? අර තියෙන නොසන්සුන්කම් නැති වෙලා යනවා. හැම අකුසලයක් එක්කම එන දෙයක් තමයි නොසන්සුන්කම කියලා කියන්නේ. හරිද? ඒ නොසන්සුන්කමට ප්‍රතිවිරුද්ධ දෙයක් තමයි සමාධිය කියලා කියන්නේ. දෙක එකට එන්න බෑනේ. එහෙනම් නොසන්සුන්කමට එන්න දෙන්නේ නැතුව සමාධිය වැඩෙනවා කියලා කියන්නේ මොකද වෙන්නේ? අකුසලය යට යනවා කියන එකයි. හරිද? මම අහනවා මේ පින්වන්ත අයගෙන් විසඳුමක් තියෙනවද නැද්ද? මම අහනවා මේ පින්වන්ත අයගෙන් විසඳුමක් තියෙනවද නැද්ද? මොකක්දෝ පොඩි ඉවක් ආවද නැද්ද? නේද? ඉතින් මේක චුට්ටක් කරලා බලන්න, හෙට දවසේ අපි තවත් මේක ගැන කතා කරමු. අද දවසේ මේක කරලා බලන්න, සතියක් විතර යනකොට අපිට මේ වගේ විසඳුමක් හොයාගත්තාම මේ ආඩම්බරෙන් ජීවත් වෙන්න පුළුවන්කමකුත් ලැබෙනවා. ඒ මොකද්ද අපි ආඩම්බරේ? එක එක්කෙනා පිටිපස්සේ එක එක දේවල් පිටිපස්සේ ඕනවට වැඩිය බෑගාපත් වෙලා යන්න වෙන්නේ නැහැ. ප්‍රශ්නවලට හොඳ විසඳුම් වෙනවා. එහෙනම් නොසන්සුන්කම නැති කර ගැනීමේ තියෙන වටිනාකමත්, හරිද, අපිට මේක විසඳුමක් බවට පත් වෙන හැටිත්, මේක ප්‍රායෝගිකව කරන්ඩ තව මොනවද කරන්න ඕනේ කියන එක ගැනත් අපි සාකච්ඡා කරමු හෙට දවසේ. ඉතින් අද මේ කියපු දේවල් කල්පනා කරන්න අපිට බෞද්ධ ධර්මය තුළින් ලොකු විසඳුමක් තියෙනවා කියන එක තේරුම් ගන්න. ඒ විසඳුම් එකක්වත් අපි ප්‍රායෝගිකව කරන්නේ නැහැ. අපි කරන්නේ නේද කොහේ හරි තියෙන පළතුරු ගොඩක් අරගෙන කියලා කොහේ හරි තැනක් වහනවා, වහලා නේද පූජා වේවා පූජා වේවා කියලා පූජා කරන්න හදනවා. තව නොයේකුත් විකාර විප්‍රකාර පූජාවන් විතරක් සිද්ධ කරන, පූජාවන් එපා කියලා නෙවෙයි මම මේ කියන්නේ. ඒකම මැත්තේ නැහින්ද එපා. ඒකෙන් විසඳුමක් ලැබෙනවා නම් මෙලහට මිනිස්සු ගොඩක් නිවන් දැකලා කරලා තියෙන පූජාවල් තෝගේ හැටියට. මේ වගේ විසඳුමක් හම්බුනහම එක මලක් අරගෙන ගිහිල්ලා තමන් යම් විසඳුමක් ජීවිතයට එකතු කරගෙන ඒ විසඳුම හින්දා ඇතිවෙච්ච ප්‍රසාදයත් එක්ක, අනේ බුදුරජාණන් වහන්සේ මොනතරම්නම් සියුම් විදිහට අපේ ජීවිත දිහා බලලා තියෙනවද, අනේ මගේ බුදුරජාණන් වහන්සේ කියන අදහසින් එක මලක් අරගෙන ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ ඉදිරියට අරංගිලා ඉතා ශ්‍රද්ධාවෙන් පූජා කිරීම මල් ලක්ෂයක් පූජා කරනවට වඩා ආනිසංස වෙන්න පුළුවන්. නිවැරදි ශ්‍රද්ධාවෙන් ඒක සිද්ධ කිරීම. ඒකින්ද උපාය කෞශල්‍යයෙන් යුක්තව වැඩ කරන්න පුරුදු පුහුණු වෙන්න ඕනේ. ඉතින් ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවා කියලා හැම දිනම වෙනුවෙන් ප්‍රාර්ථනා කරනවා. හෙට දිනේ අපි මේකේ ප්‍රායෝගික තත්ත්වයන් ගැන තවදුරටත් සාකච්ඡා කරනවා, සූදානම් වෙලා ඉන්න. ඉතින් අද දවසේ නිවසේ ඉඳලා ධර්ම ශ්‍රවණය කරපු මේ පින්වන්ත පිරිසට ඒ ධර්මයේ ශ්‍රවණය කරන් මේ ක්‍රමවේදයන් ජීවිතයට එකතු කරගන්න අවස්ථාව ලැබෙන්නේ ජයමග රූපවාහිනී නාලිකාවේ මැදිරියට පැමිණිලා අපිත් සමග ඒකාත්මික වෙලා මේ ධර්මශ්‍රවණය කරපු කල්යාණ මිත්‍ර දායකත්වය ලබා දුන්න ඒ පින්වන්ත පිරිසගේ බැතිබර දායකත්වය නිසාවෙන් තමයි අපිට පුළුවන්කම ලැබෙන්නේ මේ පින්වන්ත අයට මේ ධර්මය ශ්‍රවණය කරන්න. ඉතින් අපේ ජීවිතය නිවැරදි කරගන්න වාරයක් වාරයක් ගානේ මේ ධර්ම දානමය පුණ්‍ය කර්මය කරන අයට පින් සිද්ධ වෙනවා. නමුත් ධර්මශ්‍රවණයෙන් සහ ධර්ම දේශනාවෙන් ඔබ අප හැම දිනාම තුල ජනිතුනාව සියලු පුණ්‍ය ශක්තිය කල්‍යාණ මිත්‍ර දායකත්වය ලබා දුන්න මේ පින්වන්ත පිරිසට උතුම් ධර්මාභෝධය සඳහාම වේවා, සසර වසනාතාක්කල් බාලයෙක්ගේ ඇසුරකට පත් නොවේවා, කල්‍යාණ මිත්‍ර සම්පත්තිය නිබඳව නිරතුරුව ලැබේවා, අවසානයේදී උතුම් නිවනින් සැනසෙන්නට මේ පින් හේතු වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. අද දවසේ මෙම ධර්ම දේශනාවේ දායකත්වය වශයෙන් සඳහන් කරලා තියෙන ඒ පින්වන්ත පිරිස බලාපොරොත්තු වෙනවා මේ පරලොව යන්නට යෙදුන මව ඇලන් ෆොන්සේකා, පියා එඩ්වින් පීරිස්, සොයුරිය මොරිස් පීරිස් යන අයට පුණ්‍ය අනුමෝදනා කරන්නටත්, අද දින සවස් කාලයේ සැත්කමකට භාජනය වීමට නියමිත KGJM පීරිස් මහත්මියට සෙත් ප්‍රාර්ථනා කරන්න, සල්ලි කර්මයෙන් පසු ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරන්නටත්, ධර්මදේශකයන් වහන්සේටත් සියලුම මහා සංඝරත්නයටත් නිරෝගී සුවය දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා වගේම ලක්වැසි ලෝවැසි සියලු දෙනාටම උතුම් ධර්මය අවබෝධ වේවා කියන ප්‍රාර්ථනාවෙන් කටයුතු කරන්නේ කැලණියේ පදිංචි දරු පිරිස කියලා සඳහන් කරලා තිනවා. තම මව පියා ආදී සියලු දෙනාටම පුණ්‍ය අනුමෝදනා කිරීමට බලාපොරොත්තු වෙන කැලණියේ පදිංචි දරු පිරිස කියලා සඳහන් කරලා තිනවා. ඉතින් ඒ පින්වන්ත දරුවන් ඇතුළු සියලුම සුජීවත්ව වාසය කරන හැම දෙනාටම නිදුක් නිරෝගී චිරජීවන ලැබේවා. ඒ වගේම සත්කමට භාජනය වෙන ඒ මෞතුමිය ඇතුළු ඒ මෞතුමියට ඉක්මන් සුවය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම
මේ අය නමින් මේ පරලෝකිය අවසීලම ඥාති මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදන් වේවා හැම දිනාටම උතුම් නිවනින් සැනසෙන්නට මේ පින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැම දිනාටම තෙරුවන් සරණයි